රටේ පවතින කොරෝනා ව්‍යාප්තිය හමුවේ. ඔබත් ආරක්ෂා වී රටත් ආරක්ෂා කරන්න නිවැරදි සෞඛ්‍ය උපදෙස් පිළිපදින්න. ආයුබෝවන්. කොවිඩ් වසංගතය හේතුවෙන් මෙරටට පැමිණි විදේශ ශ්‍රමිකයින් බොහොමයක් යළි විදේශ රැකියා සඳහා පිටත්වීමේ ඉහළ ප්‍රවණතාවක් දක්නට ඇතැයි විදේශ සේවා නියුක්ති කාර්යංශය පවසනවා. එහි අතිරේක සාමාන්‍යාධිකාරී මංගල රන්දනිය මහතා පැවසුවේ අදාළ ශ්‍රමිකයින්ගෙන් බහුතරයකට ඔවුන් මීට පෙර සේවය කළ ආයතන සහ රැකියා කළ ස්ථානවලින්ම යළි කැඳවීම් ලැබී ඇති බවයි. රැකියා සඳහා පිටත්ව යාමේ ඉල්ලුම වැඩිවීමත් සමග ව්‍යාජ ලෙස රැකියා ලබා දෙන පුද්ගලයින්ගේ සහ ආයතනවල වැඩිවීමේ අවදානමක්ද ඇතිව තිබෙන බවයි විදේශ සේවා නියුක්ති කාර්යංශයේ අතිරේක සාමාන්‍යාධිකාරී මංගල රන්දනිය මහතා සඳහන් කළේ. තවද එලෙස ව්‍යාජ ලෙස රැකියා ලබා දෙන පුද්ගලයින් සහ ආයතන සම්බන්ධයෙන්ද දැඩිව ක්‍රියාමාර්ග ගැනීමට කටයුතු කරන අතර ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යංශයේ නම භාවිතා කරමින් වංචනික කටයුතු සිදු කෙරෙන වානම් ඒ සම්බන්ධයෙන් පැය 24 සේවාවට දැනුම් දෙන්න හැකි බවත් 19.89 ක්ෂණික දුරකථන අංකය හරහා දැනුම් දීමේ හැකියාව තිබෙන බවත් මංගල රන්දනිය මහතා සඳහන් කළේය. තවත් මෙවැනිම පුවත් නැරඹීමට දැන්ම අපිව subscribe කරන්න. අපි අලුතින්ම upload කරන videos ගැන කලින්ම දැනගන්න bell icon එකත් click කරන්න.